Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. ජලුන් ඉතින් ඔයා මේ වෙනකම් දන්න ඔයා ආපු හැම PayPal වීඩියෝ එකක්ම දැන් අමතක කරන්න. මොකද 20/26 මැයි 15 වෙනිදා ඉඳන් ලංකාවට PayPal officially ලැබිලා තියෙනවා. හැබැයි මේකේ වටිනම දේ තමයි දැන් ඔයාට 100% legal විදිහට PayPal Sri Lankan business account එකක් නිල වශයෙන්ම හදාගන්න පුළුවන්. ලංකාවේ ඉඳන් e-commerce කරන අයට, direct clients ලා එක්ක වැඩ කරන අයට, වගේම freelancers ලා, content creators ලා හැමෝටම සල්ලි direct බැංකුවටම ගන්න නම් හදන්න ඕනේ මේ business account එකයි. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට step by step කිසිම වැරදීමක් කරගන්න නැතුව ඔයාගේ ලංකාවේ ඇත්තම details, ID password සහ ලංකාවේ phone number එක දාලා සල්ලි receive කරගන්න පුළුවන් PayPal business account එකක් හදාගන්න විදිහ මුල සිට අගටම සරලව මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලත් එක්ක share කරගන්නවා. ඉතින් මේ නිසා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. මොකද පොඩි වැරදීමක් වුණොත් ඔයාගේ සල්ලි hold වෙන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. ජාලුන් ඉතින් account එක හදන්න කලින් ඔයා ළඟ මෙන්න මේ දේවල් ටික තියෙන්න ඕනේ. ඔයා කලින් PayPal එකට පාවිච්චි කරපු නැති අලුත්ම email address එකක්, ඔයාගේ national ID, NIC එක, passport එක හෝ driving license එක විස්තර හරියටම තියෙන්න ඕනේ. දැනට ඔයා ළඟ තියෙන ලංකාවේ active phone number එකක්, මේකට link කරන්න commercial සම්පත් හෝ BOC bank account එකක් සහ ඊට අදාළ debit හෝ visa card එකක්. ජාලුන් ඉතින් දැන් මුලින්ම ඔයාගේ web browser එක open කරගෙන type කරලා search කරගන්න PayPal LK ලෙස. ඊට පස්සේ මේ උඩ තියෙන PayPal LK site එක open කරගන්න. ඉතින් අපිට දැන් මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන සඳහන් කරලා තියෙනවා ලංකාව ඇතුළත PayPal වලින් සල්ලි receive කරන්න සහ ලංකාවේ බැංකුවකට සල්ලි withdraw කරන්න නම් ඔයාගේ PayPal account එක අනිවාර්යයෙන්ම ලංකාවේ local partner bank එක්ක සම්බන්ධ කරගන්නම ඕනේ. ඒ කියන්නේ කලින් රටවල් වල වගේ PayPal account එක ඇතුළෙන්ම විතරක් නිකම්ම Visa Mastercard link කරලා සල්ලි ගන්න බෑ. බැංකුව අරහමයි වෙන්නේ. ඉතින් මේ සිස්ටම් එක දැනට වැඩ කරන්නේ ලංකාවේ partner banks, commercial bank, සම්පත් bank, BOC හරහා විතරයි. ඉතින් ඔයා ඒ සඳහා මෙතන මේ find out more here click කරන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන sign up දෙන්න. ඉතින් දැන් අපි create කරගන්න ඕනේ business account එක. මොකද ලංකාවට සල්ලි receive කරන්න සහ බැංකුවටම ගන්න full support එක ලැබෙන්නේ business account වලට විතරයි. ඊට පස්සේ ඔයා මෙතන ඔයාගේ ඇත්තම legal first name එක add කරගන්න ID එකේ තියෙන විදිහටම. ඊට පස්සේ middle name එකත් මේ විදිහට add කරලා last name එකත් ID එකේ තියෙන විදිහට add කරගන්න. මෙන්න මෙතන තමයි කලින් අපිට වැරදුණු තැන. දැන් ඔයාලට පුළුවන් country code එකට ශ්‍රී ලංකා select කරලා ඔයාගේ ලංකාවේ මොබයිල් නම්බර් එක ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔයාගේ email address එක මෙතන type කරගෙන හොඳ strong password එකක් මෙතන create කරගන්න ඕනේ. ඉතින් මේ සඳහා අනිවාර්යයෙන්ම password එකට අඩුම ගානේ අකුරු හෝ ඉලක්කම් 8ක්වත් තියෙන්න ඕනේ. ඒ වගේම තමා capital අකුරු සහ simple අකුරු දෙවර්ගයේම කලවම් වෙලා තියෙන්න ඕනේ. තව අඩුම ගානේ එක ඉලක්කමක් හෝ ලකුණක් තියෙන්න ඕනේ. ඉතින් ඔයා මේ විදිහට strong password එකක් type කරගෙන මෙතන මේ තියෙන කොටුව click කරලා agree and create account දෙන්න. ඊට පස්සේ මේ email your code දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ email එකට ඇවිත් තියෙන PayPal verification password එක type කරගන්න. ඉතින් මේ සඳහා ඔයාගේ email එක open කරගෙන මේ විදිහට PayPal වලින් ඇවිත් තියෙන verification code එක copy කරගන්න. ඊට පස්සේ මේ code එක
මේ විදියට පේස් කරගන්න. ඊට පස්සේ සබ්මිට් දෙන්න. යාළුවනේ ඉතින් දැන් ඔයාගේ account එක ඇක්ටිවේට් කරගන්න ප්‍රධාන ඩීටේල්ස් ටික ඇඩ් කරගන්න තියෙන්නේ. ඉතින් ඒ සඳහා මෙතන මේ තියෙන let's go දෙන්න. ඉතින් මෙතනින් ආන්නේ ඔයාගේ ව්‍යාපාරයේ ස්වභාවය, legal structure වඩාම හොඳින් විස්තර කරන්නේ මොකක්ද කියන එකයි. ඒ කියන්නේ ඔයා තනියම වැඩ කරන කෙනෙක්ද නැත්නම් රජයේ ලියාපදිංචි කරපු ලොකු සමාගමක්ද කියලා. ඒ නිසා ඔයා අනිවාර්යයෙන්ම සිලෙක්ට් කරගන්න ඕනේ උඩින්ම තියෙන ඉන්ඩිවිජුවල් සෙලර් සෝල් ප්‍රොප්‍රයිටර් කියන ඔප්ෂන් එක. හේතුව ඔයා තනිවම YouTube එක හෝ ෆ්‍රීලාන්සින් වැඩ කරනවා නම් ලීගල්ම සහ ලේසිම ක්‍රමය මේකයි. මේක සිලෙක්ට් කරාම ඔයාගෙන් ලොකු කම්පැනි ලියාපදිංචි අංක ටැක්ස් ඩොකියුමන්ට්ස් ඉල්ලන්නේ නැහැ. ඔයාගේ ඇත්තම පර්සනල් විස්තර සහ ID එක විතරයි ඉල්ලන්නේ. ඒ වගේම තමා මේ බිස්නස් මේක තෝරන්න ඕනේ රජයේ PVT LTD වගේ නිල වශයෙන් ලියාපදිංචි කරපු ලොකු සමාගමක් තියෙනවා නම් විතරයි. ඒ වගේම තමා මේ non profit මේක අදාළ වෙන්නේ පුණ්‍යාතන හෝ NGO වලට විතරයි. ඉතින් ඒ නිසා මේ ඔප්ෂන් දෙකම සිලෙක්ට් කරන්න එපා. මෙතන මේ උඩම තියෙන ඉන්ඩිවිජුවල් සෙලර් සෝල් ප්‍රොප්‍රයිටර් කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ බිස්නස් ටයිප් එක ඉන්ඩිවිජුවල් සිලෙක්ට් කරගෙන next දෙන්න. ඊට පස්සේ ඔයාගේ නම නීත්‍ය අනුකූලව නිවැරදිද කියලා නැවත වතාවක් චෙක් කරගන්න. ඔයාගේ national ID NIC එකේ තියෙන විදිහට. ඊට පස්සේ ඔයාගේ date of birth එක ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාගේ nationality එක ශ්‍රී ලංකා ඇඩ් කරගන්න. ඉතින් අපි ෆෝන් නම්බර් එක කලින් ඇඩ් කරගත්තු නිසා මේ ස්ටෙප් එක ස්කිප් කරගන්න. ඊට පස්සේ මෙතනදී මේ ඇඩ්‍රස් ලයින් 1 ටැබ් එක යටතේ ඔයාගේ ස්ථීර පදිංචි ලිපිනය ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයා ඉන්න සිටි එක මේ විදිහට ඇඩ් කරගන්න. ඊට පස්සේ postal code එක ටයිප් කරගන්න ඕනේ ඔයා ඉන්න සිටි එකට අදාළව. ඉතින් ඒ සඳහා new tab එකක් ඕපන් කරගෙන ඔයාගේ සිටි එකට අදාළ name එක මේ විදිහට ටයිප් කරගෙන postal code කියලා ටයිප් කරලා search කරගන්න. ඊට පස්සේ මේන search result වලින් ඔයාගේ සිටි එකට අදාළ postal code එක මේ විදිහට copy කරගන්න. ඊට පස්සේ මේ postal code එක මේ විදිහට paste කරගෙන next දෙන්න. ඊට පස්සේ confirm your address යටතේ recommend select කරගෙන confirm දෙන්න. ඊට පස්සේ මේ යටතේ ඔයාගේ ව්‍යාපාරය පිළිබඳ විස්තර ටිකක් ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට ලියාපදිංචි කරපු ව්‍යාපාරයක් නැත්නම් බය වෙන්න එපා. just use your full legal name කියන check box එක ටික් කරලා ඔයාගේ නමම ව්‍යාපාරයේ නම ලෙස use කරගන්න පුළුවන්. එහෙම නැත්නම් business name එකට ඔයාගේ channel එකේ නම, business එකේ නම නැත්නම් ඔයාගේ නමම කලින් තිබුණු පරිදිම මේ විදියට ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ප්‍රධාන මුදල් ඒකකයේ ලෙස තියෙන US ඩොලර් ඒ විදිහටම තියෙන්න ඇරලා ඊළඟ ස්ටෙප් එකට යමු. මොකද ලංකාවට PayPal දුන්නත් අපි පිටරටින් සල්ලි ගෙන්න ගන්න යන්නේ USD වලින් නිසා account එකේ main currency එක USD විදියට තියාගන්න එක තමයි හැම අතින්ම ලේසි. ඊට පස්සේ මේ tab එක යටතේ product හෝ ඔයා කරන service එක select කරගන්න. ඉතින් ඔයා content creator කෙනෙක් නම් මෙතන digital ලෙස type කරලා මෙතන මේ උඩම තියෙන digital goods media books movies music කියලා තියෙන මේ option එක select කරගන්න. ඊට පස්සේ ඔයාගේ business address එකක් තියෙනවා නම් මෙතන මේ address line යටතේ add කරගන්න. එහෙම නැත්නම් මෙතන මේ use your residential address යටතේ අපි කලින් add කරපු address එකම අපිට add කරගන්න පුළුවන්. මෙතන මේ check box එක ටික් කරලා ඊට පස්සේ next දෙන්න. යාළුවනේ ඉතින් දැන් අපිට business tools use කරගන්න පුළුවන්. ඉතින් ඒ සඳහා skip for now දෙන්න. ඉතින් අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් මේ PayPal home tab එක යටතේ. ඒ වගේම තමා මෙතන link a bank යටතේ
අපිට අපේ බැංක් account එක ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් දැන් තියෙන වටිනාම පියවර මේ සල්ලි ලංකාවේ බැංකුවට ගන්නෙ කොහොමද? ඉතින් දැනට PayPal ලංකාවේ ක්‍රියාත්මක වෙන්නේ අපේ දේශීය බැංකු පද්ධතිය domestic bank system හරහා. ඔයාලට පුළුවන් PayPal dashboard එකේ තියෙන link a bank account හෝ link a card option එකට ගිහින් ඔයාගේ commercial සම්පත් හෝ BOC card එක link කරන්න. ඉතින් මේ කොහොමද? ඒ සඳහා මෙතන මේ තියෙන pay and get paid select කරගන්න. ඊට පස්සේ bank and card select කරගන්න. ඊට පස්සේ credit and debit cards යටතේ මෙතන මේ තියෙන link a card දෙන්න. ඊට පස්සේ ඔයාගේ card number එක add කරගන්න. ඊට පස්සේ card එකේ තියෙන expiration date එක මේ විදියට add කරගන්න. ඊට පස්සේ card එක පිටිපස්සේ තිබෙන CVV card verification value numbers මේ විදියට add කරගන්න. ඊට පස්සේ billing address එකත් මේ විදියට add කරගෙන link card දෙන්න. ඉතින් මේ විදියට card එක link වුණාට පස්සේ done දෙන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් දැන් card එකේ status එක confirmation pending යටතේ තියෙන්නේ. ඉතින් මේක confirm කරගන්න මේ card එක උඩ click කරන්න. ඊට පස්සේ මෙතන තියෙන confirm your card දෙන්න. ඉතින් අපිට මෙතන සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් PayPal එකෙන් ඔයාගේ card එකෙන් $1.95ක වගේ පොඩි මුදලක්, ඒ කියන්නේ රුපියල් 600කට ආසන්න මුදලක් తాවකාලිකව කපා ගන්නවා. නමුත් card එක verify වුණාට පස්සේ ඒ සල්ලි ආපහු දින 2කින් හෝ 3කින් ඔයාගේ account එකටම ලැබෙනවා. ඉතින් ඒ සඳහා මෙතන මේ තියෙන මේ PP code එක ඔයාගේ mobile number එකටම ලබා ගන්න. ඊට පස්සේ මේ code එක ඇතුළත් කරලා කලින් කිව්ව පරිදිම මේ card එක verify කරගන්න. ඉතින් මීටත් වඩා legal සහ ලේසිම ක්‍රමය තමයි ඉදිරි දවස් කීපය ඇතුළත ඔයාගේ බැංකුවල උදාහරණයක් ලෙස Combank Digital සම්පත් විශ්ව mobile apps වලට link PayPal කියලා අලුත්ම option එකක් ලැබෙනවා. දැනට මේක coming soon මට්ටමේ තියෙන්නේ. ඉතින් මේ app එක ඇතුළෙන්ම ඔයාගේ PayPal account එකට link කරගත්තම කිසිම ප්‍රශ්නයක් නැතුව කෙලින්ම සල්ලි bank account එකට LKR වලින් ලබා ගන්න පුළුවන්. යාළුවනේ ඉතින් මේ විදියට 100% නිවැරදිව සහ legal ලෙස ඔයාගේ PayPal ශ්‍රී ලංකන් business account එක අදම create කරගන්න. ඒ වගේම account එක හදද්දී මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් comment box එකේ comment කරන්න. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමා bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories